මේකතුලයි නෙස්සේ Geek ස්කූල් YouTube channel එකෙන් ගෙන JavaScript lesson series එකේ පළවෙනිම වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි මේ වෙද්දි HTML series එකක්ම අරගෙන අවිලා තියෙන නිසා මම හිතනවා ගොඩ දෙනෙක්ට idea එකක් ඇති HTML කියන්නේ මොකක්ද කියලා. HTML පාවිච්චි කරලා ප්‍රධාන විදිහට website එකේ front end එකේ ගොඩක් දේවල් design කරනවා. මේ විදිහේ අපි HTML ඊට පස්සේ CSS කතා කරා ඊට පස්සේ HTML CSS crash course එකකුත් ගෙනලා තියෙන නිසා දන්නවා HTML සහ CSS දෙක කොහොමද එකට වැඩ කරන්නේ HTML වලින් අපි ලියන වෙබ් පේජ් එක CSS වලින් ලස්සන කරලා ලස්සන ස්ට්‍රක්චර් එකක් අපි හදාගන්නේ කොහොමද කියලා හරියටම කතා කරොත් අපි චිත්‍රයක් ඇඳපු නැති ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඇඳලා පාට කරපු නැති චිත්‍රයක් HTML වලින් හදපු වෙබ් පේජ් එකක් වගේ හරියට CSS එකතු කරා මේකට හරියට නිකන් අර පොඩි ළමයෙකුට දීලා එක පාට කරා වගේ ඊළඟ ස්ටෙප් එක මොකද්ද JavaScript අරාබට හැකියාව තියෙනවා moving graphical content ඇතුළු තවත් ගොඩක් දේවල් සකස් කරන්න. මේ JavaScript කියන්නේ තර කලින් කතා කරපු HTML CSS family එකේ තියෙන තවත් එකක්. හැබැයි මේක programming language එකක්. මම කලින් කතා කරා HTML කියන්නේ programming language එක නෙමෙයි. හැබැයි JavaScript පැහැදිලිවම programming language එකක්. මේක high level language එකක්. අපිට JavaScript පාවිච්චි කරලා පුළුවන් මේ වෙද්දි නෑ. කරන්න බැරි දෙයක් නැතරම්. සරලව වෙබ් පේජ් එක ඇතුළට ගියාට පස්සේ මේ වෙබ් පේජ් එක සාමාන්‍ය විදිහට තියෙනව හැර ඔයා දැකලා ඇති ගොඩක් දේවල් විවිධ දේවල් වෙබ්සයිට්ස් වලින් අපිට බලා ගන්න හම්බ වෙනවා. සාමාන්‍ය විදිහට වෙබ් පේජ් එක ඩිසයින් කරාට පස්සේ මේක ඒ විදිහට නිශ්චල මේ අපි ගොඩක් වෙලාවට බලා ගන්නම නිශ්චලව. නමුත් එක ඇනිමේෂන්ස් ඉෆෙක්ට්ස් ඒ වගේම එක මූවින් දේවල් මේ වගේ දේවල් මේ පාර්ට්ස් ඔක්කොම පුළුවන් වෙලා තියෙන JavaScript වල අපිට JavaScript වගේ දේවල් තියෙන නිසා ඉතින් JavaScript හරවට තියෙන වෙබ් පේජ් එකක් තවදුරටත් වැඩක් ගන්න පුළුවන් තත්ත්වයකට පත් කරන්න හැකියාවක් තියෙනවා. කතාව ඉවර නෑ. JavaScript මෙච්චරයි. අපි ඉස්සරහට මේ lesson series එකේ JavaScript ඉවර වුණාට පස්සේ යනවා තවත් ගොඩක් ඒවට. එක framework එකක් තමයි Angular කියන්නේ. AngularJS. ඊට පස්සේ මම කැමති මේක React.js. React.js සකස් කරන්නේ Facebook ආයතනයෙන්. ඊට අමතරව jQuery. jQuery Google ඒ වගේ WordPress පවරන්නේ jQuery මත. ඒත් එක්කම අර මං කලින් කතා කරපු React මත Facebook, Instagram, Facebook ads මේ වගේ ගොඩක් platform සකස් වෙලා තියෙනවා. අපිට මේ දේවල් පාවිච්චි කරලා Netflix වගේ දෙයක් වුණත් සකස් කරන්න හැකියාව තියෙනවා. කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් JavaScript කියන්නේ 2021 මගේ මතය අනුව පළවෙනි ස්ථානයේ තියෙන language එක. ඒ වගේම මගේ මතය විතරක් නෙමෙයි තව බොහොමයක් දෙනෙක් කියලා තියෙනවා. බොහොමයක් සමීක්ෂණ හොයාගෙන තියෙනවා. පළවෙනි ස්ථානයේ JavaScript කියලා. තවත් පිරිසක් විශ්වාස කරනවා Python තමයි තාම පළවෙනි ස්ථානයේ කියලා. Python සහ JavaScript කියන දෙක කරට කර යන්නේ. අපි කොහොමද මේ වෙද්දි Python පටන් අරගෙන තියෙන නිසා ඕගොල්ලෝ lesson series එකත් එක්ක එකතු වෙලා ඉන්නවා කියලා හිතනවා. Python එක අපිට කරන්න පුළුවන් වැඩ කීපයක් තියෙනවා. මේකට frameworks පාවිච්චි කරලා අපි වගේ ඉස්සරහට කතා කරන කොහොම නමුත් මේක back end එකට ගොඩක් සම්බීප වෙන්නේ. හැබැයි JavaScript front end එක ඒ වගේම mobile applications වලට applications සකස් කරන්න සරලම විවිධ දේවල් වලට මේ React වගේ ඒවත් එක්ක සම්පූර්ණයෙන්ම පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. කරන්න බැරි වැඩක් නැහැ මේ වෙද්දි JavaScript එක නිසා එකතු වෙන මේ journey කියන්න Geek School YouTube channel එකත් එක්ක දිගටම ඉන්න ඉස්සරහට අපි JavaScript වලින් ගොඩක් ලොකු වැඩ ප්‍රමාණයක් කරන්න ඒ වගේම React.js පටන් අරගෙන React.js එක තවත් ලොකු ගමනක් යන බලාපොරොත්තු වෙනවා. ඉතින් කියන්න JavaScript developer කෙනෙක්ගේ සාමාන්‍ය yearly salary එක ආසන්නයෙන් $1,20,000ක් විතර යනවා. අපි ගණන් හදලා බලුවොත් මම විශ්වාස කරනවා ලක්ෂ 10 15 අතර විතර සැලරි එකක් US මාකට් එකේ ලැබෙනවා. ඉතින් ශ්‍රී ලංකන් මාකට් එක ගැන නෙමෙයි අය කියන්නේ. ඉතින් මේ වගේ ලොකු සැලරි එකකට යන්න පුළුවන් ලැන්ග්වේජ් එක තමයි JavaScript කියලා කියන්නේ. ඉතින් ඒක නිසා මේ lesson series එක පටන් අරගෙන යමු. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ දිගටම Geek School එකත් එක්ක ඉන්න එක subscribe කරන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් comment කරන්න. වීඩියෝ like එකක් දාන්න. මේක සෑහෙන වටිනා ඒත් එක්කම කැමති වෙන්න පුළුවන් මගේ Patreon එකට ගිහලා Patreon කෙනෙක් වෙන්න. පල්ලෙහා description එකේ ඔක්කොම links මම දාලා තියෙනවා. කොරෙක්ට් සුදු මේ වීඩියෝ නරඹුවට අපි ආයතන තිඩේගේ හැම එකක්. එහෙම නැත්නම් දෙවෙනි JavaScript tutorial එකෙන් හැම එකක්. ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.